Guru FM. Wadirul. Bapu, bapu. Hani bapu nak kita hangko. Apo mana mahaku sih itu hantu mandu wahut parane bapu. Mode kek kek ni timi arti kesangmar dene godena gandiani. Hani. Apa dah boleh iya anu matanang gang hata palu ino bap ya? Muka dah bap me udah pandir beri handen ni. Muka kari game ak gahamu kie kie kama mantere maturana ne itu me udah pandir awe. Bap ya, minne meka kalpana kerang. Mama bap ya, godean ne veradarana. Desa ye pinata upan diriya putek mi. Ekai mama me mantere wagi maturani. Ehemad. Netua. Nengko umbe mantere ne support karna ra berawahan terawa kukul pane ya. Bap ya. Kuda meka kalpana kerang. Hemma parah mac gahana gahana game, anjir kurus ni. Wah apa kukul pania ke tiada pimma himi ada tu tanya ni. Ah, ye kehindam bumi paru halal awa. Halloween hating, utan oki awa. Wah halal nombor tiada sakar ya tuat bego iyo. An balang kukul pania mih petir gatan hati. Oh, ada inne? Wah. Kalau pau ria sakamin, pasu-pasu lupa di nak iwalu ni. Kalau ni apa? Ah, kukulo. Ah, wajib apa yang ni? Mak ubu hebat tanah berhua. Amma bani itu bapa. Mandan. No jaking kita dah. Ane ni kan malayan yang ni. Eh? Mandek kau bapa geval galing. Orang kiri apa kevin di dalam? Kevin tu bapa kau hitari ahi kile bai tu bang. Ane kau itu mama danu ane mama yang nama dek ke gamang. Umbo ni kan kan nama telepon ni yakin deh ni bagi. Mitan tu balik bagi kevin di dalam kiri lah. Hari bagi ni tu bang. Ani ni, anna bapa, anna. Mi macam kukulo. Maka tu. Mi para api tikak, amu tu game gahan ni kira tama mi kata kali. Mi onna api kiu wata, mama nan tama mi game kena melo dia dan ni bat naya. Ida halak bang kira kan? Ada kalau panahan dia tu, suami kena kembali sah terak kira nama. Ay tak kita mahari. Handa hanut dalan nama. Pala pala kira nama. Jodir kin kene. Nah. Oh, ada ni. Kau deh bangge. Bila kau deh itu Jodir King, suami gulben seri misak. Muka. Ane meme nikah kita halal me handi kah ni kampuriel kan mata nambeong ya. Oh, niki bape bape niki tu point. Muka. Ni man nikah kiuwe. Ani kembali ya huru netu ya. We ada kim bahu lewat ini. Bape, mana oh makiling ni cang, kiling hitam. Mana wadai ada bang? Hari-hari, mana me borokon di dapam balannya? Hari dah tu, dan ni kan niab. Harap korek wagi bang. Ane kene bang, kian ane me nikah ibu bang. Konde kalau benda kanne tu men me padu ibu ko, matu ibu bang. Waiting, I negative minded. Bapa putak ko me hitam hangko. Oh, bami Rahul kel, amigi. Men me Rahul putak tiada belum. Oh, me hitam hangko kata balannya tu. Albalah, kukulah, kukulah. Dan ni ama suami ni tu kira belang. Anak dan anak nikah gana kata awang. Me, odi, orang suami katiak tiena. Muda nama dia mana belang ni? Ani me camel es di mana nam mata dahan ni pa? Hari hari hari. Mene me belang lah. Nikah. Asa tu sandar saya nama ni tu kira, suamiu, Wushab Raj. Eh, kelak tu ni kuna bang. Hari hari, murat tekka nama ni. Murat tekka Wushab Raj. Oh. Agak mukut ahagan ni bang. Me, muna unat bape anna nama. Lagna palapala, sastra kenderek, wedi di bawa ke ane. Suami Wushab Raj tamai. Suami Wushab Raj tamai. Odi mispaya reka giat, hara ke kudu agen nilai bang. Danno ni apa atakala panin setekeh hati. Bape, boleh lagna ti. Kai eras tega balap balap tikai, saat terbal ta awi ni ke wacan tikai balagan ingko, baik ni ko. Upa apa? Tawa hemat mana setnya na, subah balap itraga na kiamen wadang tikak set kerjaan ingko, eka tariye tu kote. Ani mandaba minusuga han ne, lewana kote mei ready perawan Rahul konde dang, duaan ne kohamat bang amaru ini. Waiting, ani bapi. Saat terkian suami kene kwidi hati, oya bagai pasukami awaragan ia ada has hitting ain terang ko bang. Emma bilang emma, terutugami danaat maga cintanin hasiriang. Nanti aku kulo. Ane taki ane, kemak seturut, ni de bang. Eka ni. Oya bagahang itu mau bayar karna ane. Nai tim mata ni kan kiu na, hawa dah mami na deh ni. Papi, bui indah kan ready patang kan ingku. Apa mihari ino patang kan imba minisuero.
ඔය පාරේ. ආචාර්ය බලන්න. හිමාල වනවාසී ශ්‍රී සුබ ලෝකේශ්වර ලග්න මහා ඉසිවර අෂ්ටපාලක උතුමාණන්ගේ ජෝතිර්වේදේ විස්මිත රහස් අනාවැකි සමගින් තමන්ගේ අනාගතයේ කෙබඳුද නිකන් යන ඔබේ සුරත මා වෙත පාන්න විස්මිත පලාපල දැනගන්න මුදල් වලට නෙමෙයි සුවහසක් දුක් විඳින මාගේ දරුවන්ට සිතක් සාන්තියක් උදා කරන්නයි මේ වෑයම එන්න ස්වාමි වෘෂභ රාජ වෙන මා වෙත සුරත දික් කරන්න අනේ පින්කන්න ස්වාමි වෘෂභ රාජ ස්වාමිතුමා මේ දුක් විඳින නරපණුවාගේ දුකට පීතලි මාගේ අනාගතයේ කෙබඳුද කියා කියනු මැනවි සුරත දික් කරන්න ඒ කිව්වේ ගුරු සෙනග බලා ඉන්න තොගේ වං අත දික් කරාම එහාට සාත්‍රය කියන්නේ යකෝ සුරත කියන්නේ වං අතද මේ හස්ත රේඛා සහිත මෙවැනි අත්ලක් මා කිසි දිනක දැක නැත ඉතා විරල අත්ලක් පාපේ මිනිසුන්ට තේරෙන භාෂාවෙන් කියන් අනේ අත්තද ස්වාමි ඔව් අනේ තව කියන්න ස්වාමි ඉතා දැහැමින් සෙමින් කල් කිරියාවෙන් වැඩ කටයුතු කරන්න දරුවා යස ඉසුරු ගලාගෙන ඉන්නේ නිකන් නදියක වගේ ජනතා සේවයේ පරමාධිපත්‍ය ඔහිතින් ආයිත් නොතෙරෙනවා කියන්න පටන් ගත්තනේ බොළ ජනතාවට සේවය කරන්න දරුවා ලෝකේ කීර්තිමත් නායකයෙක් වෙන්න පුළුවන් අනේ බලන්න ඉතින් කොච්චර වටිනා සාත්‍රයක්ද මගේ ජීවිතේට අහලා නෑ මෙහෙම එකක් මගේ දෙයියා බුදුරුවම්පා ගොනෝ ගුරු පඬුරු තියහන් සෙනකට පේන්න මෙන්න ස්වාමි මෙන්න මගෙන් රුපියල් 2000ක සුළු ගුරු පඬුරක් මේ මටත් කියන්නක ස්වාමි අනේ මටත් කියන්නක සාස්තරයක් ඕන් ගොඩක් පරකන්න එපා කුකුල මාට්ටු වෙයි බොල දැන් එතකොට අතකලම් පන්නේ සාත්තර ඔක්කොම කීයක් විතර කියවුණාද? සාත්තර කියපු ගාන එහෙමට මම මතක නෑ බං. මේ ඒනම් ඔය ඔලගුවේ තියෙන සල්ලි ටික ගණන් කරහන්ක. හිතහල්ලක මොකද්ද මේ හදිස්සිය? දැන් මේ එබු අහන්දේ සාත්තර කියලාම ගණන් කරලා බලමු බං එකපාර. හරි. එහෙනම් මගේ සාත්තරෙම පටන් ගනින්කො. මේ මට ඒ කිව්ව විදියටම එහෙම්මම කියහන්. හොඳයිනේ නේද කුකුල? ඔව් ඒක හොඳයි. මේ අපි මේ පාර වෙනසකට වගේ කුකුලට කියමු සාත්තරේ. පිසාචයෝ. මන්දෙමට සාත්තර අහන්න pore කපන්කෝ මේ එහෙනම් ඕම්ම බස් වලට එකට යමු ඈ පොඩ්ඩක් හිටාලා මගේ මේ රැවුල පොඩ්ඩක් අලවහන්කෝ මේ වලා මේ පැත්ත නිකන් ගැලවෙන්නවා කියනවා නිකන් බෝතේ ගැලලා සාත්තරයක් මැද්ද මේක ගැලවුණා මගේ රෙදි ටික මිනිස්සු ගලවයිනේ බං හරි ඕම් හරි ඈ හහ් ඉස්තර වෙන පටන් ගනින්කෝ බාප්පි හිටහන් ඉතින් අතෙන් යනකම් හිමාල වනවාසී ශ්‍රී සුබ ලෝකේශ්වර ලග්න මහා ඉසිවර අෂ්ටපාලක උතුමාණන්ගේ ජෝතිර්වේදේ විස්මිත රහස් අනාවැකි සමගින් ඔබගේ විස්මිත පලාපල දැනගන්න සුරත දික් කරන්න මට දේ දික් කරන්න කිව්වේ අයියේ යකෝ අපේ කුකුල් පණයට කලින් මොකද්ද මේ පාත් වෙච්ච හෙන ගෙඩිය මේ අවුව උනාංගි දෙන්නකෝ අත පොඩ්ඩක් බලන්න මමත් සෑහෙන කාලෙක ඉඳලා අත දෙන්න බලන් හිටි අත ගන්න කෙනෙක් එනකන් යකෝ මට මගේ මේ අත බලලා ඒ රාෂ්ටකයක් තියෙනවද කියලා බලා ගන්න හොඳ සාත්‍රකාරයෙක් නැද්ද අම්මා මේ හරි මේ මේ ස්වාමී අයියා ඔයගේ මගේ අත් දෙක ලං කොල්ලා පොරොන්දන් ගැලවෙනවද බලන්න බෑ පොඩක් ඉන්න නම් ගිය මෙන්න මේ කොණ්ඩේ රැවුලයි ගලවනකම් දැක්කද මේ මම ස්වාමි කෙනෙක් නෙමෙයි මම ගුල්මසිරි මේ හොදා වගේ පිසාචෝ අනේ මේ මාව බේරගනින්කෝ අයියා මාව ජමා දුවන්නේ පසුවාමි අයියා ඔහොම නවත්වා මට බොල දක්කුත්තම වීදි උනාදි මොකද්ද බාපු මේ කලේ බලන් තව පොඩ්ඩෙන් ඉලෑට කැඩෙන්නේ ගුටි පූජාවක් හම්බ වෙනවද බාන්නේ මේ උඹ ගලවපු ගැලවිල්ලට තව පොඩ්ඩෙන් නිර්වස්තර වෙනවා බං බලන් මේ මගුලා කතා කරනවා ඒ ආච්චි මේ ස්වාමිව ස්වාමි පුරුෂයා කරගන්න බං හැදුවේ තා පොඩ්ඩේ මම කොදලා රෙජිස්ට්‍රාර් ළඟට අරගෙන ගිහලා කසාද බඳ ගන්නවා මල ආවද මාව බේරගන්න ඉතින් බාපු උඹත් අර මැනික් ගලේ පය හැපුණත් කන අය නොදනී මැනික කියලා වගේ ආච්චිගේ වගතුග නිශ්චල චංචල දීපල මේ නවත්තහන් යකෝ හොර සාත්‍රේ මාට්ටේලා ගම්පෝරියල් එක කන එක සනීපයි බං ඔය ආච්චි දරහවට අහු වෙනවට වැඩිය මේ හවස් උනා බං බලහන් ඉතින් එබුව හන්දියේ වැඩෙත් බකල් උනානේ මෙන්න මේ තල්ලුව හන්දියේවත් වැඩේ හරියට කරන්න බලමුකෝ අපේ ඔව් මුඛ ඇවිල්ලා සාස්ත්‍ර අහු
කිව්වත් දෙසා බාපන් කොර වෙන්නේ එච්චරයි කතාව. ඉස්සල්ලා උඹලා සාත්‍රය අහලා පිකප් කරලා ගනින්න ඈ. අනිකුන් අහනකොට ළඟිනුත් හිටහල්ල ඈ. හරි හරි බාප්පෝ. අපි ඉන්න වලාපට ගහන්. මොකද වලාපට? නේ බාප්පි. වලාපටල ඉරන් හින හින හිරු දෙයියා වගේ. ගැඩේට පළයන්කෝ බාප්පි. ඒ කොට තන බලල වාටිය. අපි පස්සේ සීන් එකට එන්ටර් වෙන්න. ඉතින් පළයන් පළයන්. ආ හා හා හා. මේ අතේ තියෙන රේඛා වලින් කියවෙන්නේ ඉතා බලවත් ඉර නමකට උරුමකම් කියනවා අනාගතයේ පැහැදිලි රජකම් එහෙම නැත්නම් ඉතා බලවත් පුටුවකට උරුමකම් කියන්න හැකියාවක් තියෙනවා ඒ කියන්නේ ස්වාමි මම දේශපාලනයට ගියත් කොට ඔව් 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 වැ වල්ලේ අවුසේ මේ ස්වාමිගෙන් අසකලම් පඤ්ඤහන්ජි සාත්‍රය කැවුවනේ ස්වාමිත් ඔය ටිකම කිව්වේ මගේ සාත්‍රේ වරදින්නේ නෑ දරුවා වංචා කාරින් මේ වගේ මාව චෙක් කරන්න ඔය වගේ කරනවා ඒ සාත්‍රයේද බොරු කරන්න බෑ දරුවා දැක්කද එකම කෙනාට එකම සාත්‍රයේ කියෙවෙච්ච ඇති යාන්තම් ඔය අයිෂේ මේ ඇයි මේ වගේ උත්තමේ කොරුගානට දාලා අපහස කරන්නේ හදන්නේ හා මචේ ඉදා අර අර කාජිබගේ අයියේ කාජිබක් කාජිබක් නෙලන්න දරුවා නෙලන්න නෙලන්න කුකුලෝ මාව බේරගනි කුකුලෝ ඒ දුවමරේ මන් දුවනවා අම්මේ මොකද්ද බාප්පෙ උඹ ඒ කලේ ඇයි මම බොරු බාරේ කිව්වේ ඇඟම තනම තැලිලා මං එහෙම කිව්වේ නැත්තම් මාව උන් තලනවනේ බං දැන් දෙයියනේ කියලා මේ හන්දිය සාත්‍රයක් දෙකක් තලාගෙන ගමට යමන් ඉතින් බලහම් බාප්පේ උඹ එකම සාස්ත්‍රය කියලා වැඩි අලවෙච්ච හැටි ඒකෙන් කැඩුම් බිඳුම් වෙදාට කීයක් හරි දෙන්න උනානේ බලහම් බාප්පේ උඹ නිකන් සීදී එකක් දැම්ම වගේ එකම සාත්‍රයනේ ප්ලේ බෑක් කළේ අපි වගේ පොත්ත කුකුලෝ දැනට මෙන්න මේ සල්ලි වලින් බාම් එක කරා මේ පිසාචයාගේ කොන්දේ පොඩ්ඩක් අතුල්ලහන්කෝ මං සාස්ත්‍රය තලාගෙන බලන්නම් එතක අනේ හොඳයි හරියම සාස්ත්‍රයක් කියලා බලහන්කෝ හිමාලවන වාසී ශ්‍රී සුබ ලෝකේශ්වර ලග්න මහා ඉතිවර අෂ්ටපාලක උතුමාණන්ගේ ජෝතිර්වේදේ විස්මිත රහස් අනාවැකි සමගින් තමන්ගේ අනාගතයේ කිබඳුද අතගන්නා ඉරණම් කාර්යයක් කවුරුන්ද දැනගන්න එන්න ස්වාමි වෘෂභ රාජවන මා වෙත සුරත දික් කරන්න මොකද්ද සුරත ඇයි දික් කරන්නේ කිව්වේ අම්මේ කාන්තා සුරතක් කම්බුලට පාතින් ඔය දික්කලේ සෑහෙන්න කාලෙකින් කොහොමදන්න ස්වාමි ඕ ඇයි ඔයා මගේ අත අත ගන්නේ නෑ මේ රේක ටික කෝ කියලා බැලුවේ සෑහෙන්න වයිටින් ක්‍රීම් අත ගාපු සුරතක් අනාගන්න නැතුව වැකිය කියන්නේ පැයි මේ මේ අනාවැකිය කියන්නේ මේ හදන්නේ මේ අත දිහා බලපු ගමන් කියන්න පුළුවන් අනාගතයේ තමන් යටතේ ඒ කියන්නේ තමන් කියන්නේ මොකද කිව්වහම නවතින ඉතා යටහත් පහත් කණ්ඩායම තමන්ගේ අනසකට නතු වෙන බව ඒ කියන්නේ ස්වාමි මම පොලිටික්ස් වලට එනවා කියන එකද නෑ නෑ මෙන්න මේ රේඛාවෙන් පේන්නේ පස්ගෝ රස පැත්තෙන් යන බවයි ඒ කියන්නේ කිරිපත් ගේම දාගන්න පුළුවන් වෙයි මූණෙනුත් ඒක පේනවනේ මොකද්ද කිව්වේ මූණෙනුත් ඒක පේනවා ඔව් මං නිකන් කිව්වේ ඒ කියන්නේ මාව එළදෙනෙක් වගේද පේන්නේ ඔව් මේ නෑ මේ මොකද්ද අරේ අම්මා කතා කරන්නේ ආ මෙන්න රෙවුල ගෙලුණා ඉතින් ආ මේ අතට ආවේ කොණ්ඩේ නේද මෙන්න හොරේ හොරසාත්තර කෙන හොරේ අනේ ගහන්න බා ගහන්න බා ගහන්න බා මම මේ හොරෙක් නෙමෙයි සාත්තරකාරේ අම්මේ මමත් කාලා ඉන්නේ උඹත් පාරක් දෙක අනේ බේරගන්නේ අවා මිහුරු තාජායි මොරලා අලුදු පත්තා මල් මල් කජු මොරලා අලුදු පත්තා මචන් පොරෝ ප්‍රාන්ති තත්වේ එන්න එන්නම ඥාවු වේගෙන එනවා බං ඕ කිනේයෝ ළඟ ළඟ තනකොළ ගණන් යව්වහම හරප්පවා ඉවසයිද බං හේ මේ මොකෝ කියන්නේ පොරෝ මොරදියේ මාළු බාමුද ඔහේ ඉන්න මාළුද බං ඇයි ඔබට මතක නැද්ද මේ ළඟදී උඹයි මායි වෙස්සලාගෙන බටහිර වාහල් කඩ ඇලේ මාළු ඇල්ලුවේ එකක් දණ්ඩියක්වත් අහුණාද නේනි අනේ ඕන් කිව්වා ඒව මාළු බෑමක් නෙවෙයි බං මං කියන්නේ ඒ කියන්නේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගමු කියලා බං හරි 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 උඹ ඔය කියන්නේ මේ සිද්ධිය අලලා අපි පොඩි නාට
කට්ටිය පෙන්නමු කියලානේ. ආ ඔය තේරුණේ. ඒක තමයි. නිකං කනාටු වෙලා ලොස් බෝල් වෙලා බෝල් චරිත වගේ ඉන්න අපිට හොරවල් වෙන්න අවස්ථාවක් හදාගන්න මේකෙන් try එකක් දෙමු බං. එන්නේ තේරුණේ. එහෙනම් මචෝ මෙහෙමයි වෙන්නේ. කොහොමයි වෙන්නේ? තනකොළ ගණන් යාම හේතුවෙන් බක්කේ කරත්ත වරජිනිය කරනවා. හරි. බක්ක කරත්ත හිමියන් මාරාන්තික උපවාසයක නියැලෙනවා. ආ අන්තිමට මම ඒ ඉල්ලීම් කොහොම හරි ලබා දෙනවා කියලා මහා බක්කියට දෙලුම් යස ටික පොල නැගිටවන. ආපෝ. හෙයි ඔය නාට්‍ය දැන් පෙන්නලා පතුරු ගහලා මන් තියෙන්නේ. එහෙමද? උඹත් ඉඳලා ඉඳලා කිව්වේ බල්ලෙකුට කන්න බැරි කතා වස්තුවක් නේ. ඈ ඊහාන් කො ටිකක් නෑ කතාවක් බං. ඊනම් මචං මෙහෙම එකක් කොහොම එකක්ද? බක්කි කරත්ත හිමියන්ව මාරාන්තික උපවාසයකට පොළඹවලා අසාධ්‍ය වුණාම වෛද්‍යවරයාට පෙන්නන්න යනකොට ගස්වල අතු කපන්න කියලා වීදි පහන් නිවා දානවා. ඒ උඹේ නාට්‍ය මැදින් එඩිටලා වගේ අපැදිලි බං. ඔය ඉතින් මං කියන එක ඔබට තේරෙන්නේ නෑනේ. මං කියන්නේ බං දැන් බක්කි කරත්ත හිමියන් වර්ජනය කරනවා. ඒ මදිවට ආලෝක මණ්ඩලෙත් අඬන්න බලන් ඉන්න වෙලාවේ ඇහැට ඇඟිල්ලෙන් අනින්න පුළුවන් වුණා නම් මං කාදුයිනේ නැද්ද? මචං පුරා අපි ගේම පත්තු කරලා වහන්සෙත් එක කොයි හරි දූත චාරිකාවක් යම්බන්. මේ ඊට වඩා හොඳ නැද්ද? අඟේ ඉඳන් කන කෑම කියලා නාට්‍ය පෙන්නු. අඟේ ඉඳන් නෙවෙයිනේ බං. අපි මාලිකාව ඉඳන් කෑම කන්නේ. මේ කොකිලියෝ ඇබන් බලහම් මගේ රැවුල හරියද? අඳුර ගන්න බෑනි. මොකද යකෝ hina වෙන්නේ? අඳුර ගන්න බැරි වුණාට නවත්ත ගන්න බැරි hinaවක් එනවා බං. ඔබේ රැවුල නිකන් බොම්බයි මොටයි කනවා වගේ බං. දැන් එතකොට උඹේ ඔය බොරු කොණ්ඩෙ වනලා තියෙන විදිහට උඹ හිතන්නේ පත්ත ලස්සනයි කියලාද? නැතුව නිකන් බිත්තරයකට පුවක් එල්ලක් නවල වගේ බං. මේ අන්න අර මාධ්‍ය සාකච්ඡාව පටන් අරන්ද කොහෙද? එහෙමද? යන් යන්. එහෙනම් ඉක්මන් කරලා යන්. යන්කෝ. බක්කි කරත්ත හිමියනි අපි මේ විශේෂ මාධ්‍ය සාකච්ඡාව කැඳෙව්වේ මේ තනකොළ ගණන් යාම ලෝක වෙළඳපොලේ රස තනකොළ ගණන් යාම කියලා කසකසාව පැතිරෙනවා. අපි කියන්නේ කැමති මේක විදේශ බලවේගිකින් මේ වෙන විදේශ කුමන්ත්‍රණයක්. අපි අහන්නේ කැමති දේශීය තනකොළ රහණය කියලා රස තනකොළ රටින් ගෙන්වන්නේ අපේ තනකොළ බාර ඇමති අපේ දේශීය තනකොළ කාලා බලලද කියලා. මේ බමුණු කුලරත්නගෙන් මම අහන්න කැමතියි. දැන් මේ ප්‍රාන්ත බාර වහන්සේ ප්‍රකාශයක් කළා තියෙනවා තනකොළ වෙනුවට ආදේශකයක් හඳුන්වලා දීලා තියෙනවා කියලා. මං ආන්නේ කැමති ඔය ආදේශක ගේන වහන්සේගෙන් කටින් වෙනුවට නැහෙන් ආහාර අනුභව කරනවද කියලා. ඒ සහෝදරයා තනකොළ කන ගවයට උලා කාලා නැත්තම් වමාරා කාලා තමයි පුරුදු. ඌට ඔය වහන්සේත් එක්ක එකට මේසෙ ඉඳගෙන හැම්බේ කච්චිස් පුඩින් කන්න බෑ. ඔය ආදේශ ගෙනවත් කන්න වෙන්නේ ඔය වහන්සේටයි ඒ ළඟින් ඉන්න හෙජ්ජයන්ටයි විතරයි. මචං කෝකිලියෝ ඇමුරා මේ යන විදියට අපිට තනකොළ කන්න වෙයි වගේ ඈ. මම නම් කියන්නේ මචං පුරෝ අපි ඔය තනකොළ දැන් නොකා පස්සේ කමු කියලා බං. ඒ මොකද? මොකද ඔතන ඉන්න බක්කි කරත්ත හිමියන් අපි දෙන්නව අඳුරගත්තොත් අර වහන්සේට තියෙන ආදරේට අපිට තනකොළ මෙතනම හිටෝලා කවනවා කවනවාමයි බං. මචං කෝකිලියෝ අපි මේ අවස්ථාවේ අපි මේ දෙපාර්ශවයේම බර තියෙන පැත්ත මනසින් බුද්ධියෙන් කිරා බලන්න ඕනි. එහෙම බලලා වහන්සේගේ පැත්ත බරනම් ඔබයි අපේ නිරිඳ සදාරකිමි පනසේ දිවි හිමියෙන්. හරියට හරි. එතකොට බක්කි කරත්ත හිමියන්ගේ සංගමේ පැත්ත බරනම් හඳයෝ සැමදා නුඹ පනසේම රැක ගන්න. මගේ මූණ දිහා බලලා එහෙම කියන මොකද නිකන් කින්ඩි hinaවත් දැම්මේ ගප්පයින් දැනගන්න. කොකිලියෝ ඈ වා ඔන්න මචං බක්කි කරත්ත හිමියන්ගේ සංගමේ ලොක්ක බ
බමුණුවා මං ටකල් කළා හරිද? තව ටිකකින් මෑන්ස් ඔන්න එනවා කිව්වා හරිද? හොරෝ මේ දැන් මෑන්ස් ආවම අපි මොන වෙයි බං සාකච්ඡා කරන්නේ? අයියෝ මෙහෙමයි මෙහෙමයි. ඈ එන පැත්තට ගහ උළුවක් සාකිවලු. එච්චරයි. අන්න මේ ඔය ගෙවල් හදලා විකිණිලා තියනවා නේද? ඔව්. අට විදියට හම්බ කරන්න පුළුවන් මං. මට තේරුණාද මම කිව්වේ මොකක්ද කියලා? ඔව්. කෙටියෙන් කිව්වේ ඉඩමේ හැඩේ හැටියට ගේ හදනකොට එන පැත්තට උළුවස්ස ගහන්න ඕන කියලානේ. අනේ අම්මේ. ඉතින් මම උඹ වගේ එකෙක් එක්කනේ ගේම් ගහන්න හදන්නේ. ඇයි? අන්න මචං මේ බක්කියක් කැවිලා නැත්තෝ. මි මි උඹ කටපියන් හිටහන්. ඈ මම පොරව හැන්ඩල් කරන්නම් හරිද? ආ කරහන් කොහේ නං. ආ නෑ මම කිව්ව වෙලාවට කියපු තැනට ආදි. දැන් මොකද්ද පුරෝහිත පිසාතතුමාටයි ගාන්ධර්ව කෝකිලතුමාටයි කියන්න දෙන්නේ? අපට කියන්න දෙයක් නෑ. අපට කරන්න දෙයක් තියෙනවා. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ මොකද්ද? ඒක අපිට පුළුවන් කරලා දෙන්න. නැත්නම් මචං. අනේ වේ ඊගා යන්න පුරෝ. හා ඔයාලා දන්නේ අපේ සාක්කුවේ තියෙන කහවණු වලට විදින්න විතරයි. ඒක රකලා දෙන්න වැඩ පිළිවෙලක්. ඔය වංශකේ රාජ්‍යයට ന്യാයනේ. හා ඒක නම් සාධික ඇත්ත. මාත් පිළිගන්නවා. බෝරුව ඔබ වංශකේ පැත්ත. උටා ඇත්ත කිව්වම මට එහෙම කියුණා බං. දැන් බලන්න පුරෝහිත තුමා මේ වංශ කොයිතරම් ජනතා මුදල් මංකොල්ල කනවද කියලා. හා මේ පොඩ කියා මචං බලන්න. අපේ හරක්ට ඔය දන්න කියන හිතවත් කම්මලකින් අතේ තියෙන මුදලට ලාජමක් ගැහුවා. හරි. දැන් බලන්න ඔබතුමාලගේ ප්‍රාන්ත නීති කිතුම්පත් ගෙනල්ලා මොකද කළේ? මොකද කළේ? මොකද හිතාංකො කියන්න දීලා යාද? හරි. ඉතින් මං පොඩි එකට මේව එක සපෝට් එකක් දෙන්නේ. හරි. ඕගොල්ලෝ කතා කරන්න දෙනවද මට? දෙන්නංගෝ. කිතුම්පත් ගෙනල්ලා පරිසර හිතකාමී ලාජං ගන්න මධ්‍යස්ථාන දාලා අනිවාර්යෙන් ඒකෙන් ලාජං ගන්න ඕනි කියලා අපෙන් ගාන කපනවා. එතකොට ප්‍රාන්ත රාජ්‍යයේ ඉන්න හරක්ට ඒ නීති තියෙනවද? ඈ අපිට ඒ නීති නෑ නේද මචං? යකෝ කතරහත්. ඈ මේ මචං බමුණු මම කියන්නද වැඩි? ඔද ඔයා මහරහන්තික උපවාසයක් කරන්නේ තනකොළ මිල බස්සනකල් මැරුණත් නැගිටින්නේ නෑ කියලා. ආ මේ නොකනොබි. නේ නේ මෙහෙමයි කෙරෙන්නේ. අපි කෙලින්ම ඔය උපවාස කරන ස්ටේජ් එක යට පළතුරු යුෂ බැලල් පිටින් සෙට් කරලානේ තියෙන්නේ. ආ සීලයින් බටමවා ඒ බැලල් වලට දාලා ලෑලියස්සෙන් උඩට දාලා තියෙන්නේ. පොඩ්ඩක් මුණින් අතට හැරුණා. බටේ කටට දාලා පෙලින්නේ ඉරුවා. අයිසෝ ඒ පට්ට හංග ස්ට්‍රයික් යන්නේ. ආ ඕක ගොඩක් අය කරලා තියෙන්නේ. දැකලා නැද්ද? නේ බං. ඒකනේ බං. තව කන්න මොනව හරි ඕනනම් ඉතින් මට බැරිය හදලා දෙන්න. මේ ඈ උඹ හදන්නේ බඩගින්නේ ඉන්නේ මිනිහට බඩ යවන්නද? කටරහගෙන ඉච්චහන්. ආ අයි නැකෝ. වස්තා වස්තා මේ මීඩියා වලින් පුඹල දෙනවනේ ගේම් එක. ආ මීඩියා වලින් ගෙන්නන්නේ දැන් වහන්සේ ඕගල්ලන්ගේ ඉල්ලීම් ලබා දෙනවා කියලා කියනවනේ. එතකොට ඉතින් ස්ට්‍රයික් එක නතර වෙනවනේ. අන්න ඒ වෙලාවට අපි ඇවිල්ලා දෙලුම් යුෂ ටිකක් පොනකොට තමයි මීඩියා වලින් සීන් එකට එන්ටර් වෙන්නේ. තේරුණාද? මේ අගින් සපෝට් එකද මුණින් අතට හැරිලා පළතුරු යුෂ බොන තව සෙට් එකක් දාන්න පුළුවන් නේ? ඔව් ඒක ප්‍රශ්නයක් නේ. හැබැයි මචෝ මේ වැඩේ කෙරෙන්න නම් ඉතින් අපේ පොඩි ලීම් ටිකක් තියෙනවා. අනේ ඒ ගැන නම් කනගාටුයි. අපේ භක්ති කරත්ත හිමියන්ගේ සංගමේ ඔය රාජකීය පාර්ශවෙන් ඉල්ලන ඉල්ලීම් කොණ්ඩේශ විරහිතව අපි ප්‍රතික්ෂේප කරනවා. ඔය ඉතින් කවුද බං රාජකීය පාර්ශවේ? තේරුම් ගනින්කෝ. මී අකඩමි අපලෙව කන්න නෙමෙයිනේ නේ බං. මේ පටන් පොරෝ. දැන් අපි මුං එක්ක පට්ටල් වෙලා බක්කි කරත්ත වල කැලේ ගිහින් මී කඩලා විකුණන බිස්නස් එකක්ද බං කොරන්ට යන්නේ? යකෝ කටපියන් හිටහන්කෝ. නෑ මේ මම දන්න සිංහල බේත් බඩු කඩයක් තියෙනවා බං. ඒක එහෙම ඇහුවේ. අනේ අම්මේ කටපියන් හිටහන්කෝ පිංසිට වෙයි මී කඩන්න. ඇයි යකෝ? අනේ වන්නන්න ඕනක මං කටපියාගෙන ඉන්නංකෝ. මොකද්ද ප්‍රශ්නේ? මොකද නේ රෝහිත පිසාචය ගාන්ධර්ව කෝකිලයා මෙහාට වරෙල්ලා. මචං කෝකිලියෝ? ඈ කටපරිස්සමෙන්. එහෙමයි. ඇයි වහන්ස?
මට කණින් කොණින් ආරංචියක් ආවා. එහෙමයි. මේ අර තනකොළ ගණන් ගිය කේස් එකට මේ බක්කි කරත්තකාරය පොඩ්ඩක් නොසන්සුන් වෙලා කියලා. ඒක ඇත්තද බං? අම්මා වහන්සේ බක්කියෝ ටික තොගේ කට. මම කියලා මුකුත් ආරංචියක් උනේ නෑ වහන්ස. එහෙමද? එහෙමයි. මේ ඔව්ව වැඩක් නෑ. එහෙමයි. කොහොමද ලෝක තනකොළ හවුල ආයේ තනකොළ ගණන් අරිනවලු ඈ? එහෙමයි. ඒ මොනොත් අපිත් ඇරලා දාමු බං. මේ වහන්ස ආ ඕන දෙයක් වෙන්නේ කියලා අපි සැනකෙලියක් පවත්වමු දොන්. මොකද ප්‍රශ්නේ කොට අමතක වෙන්නේ සතුටක් පත්තු කරන්න එපෙයි. අනි අම්මි අපේ කෝකිලියා ඉඳලා ඇදලා ඇරියනේ සුපිරි අදහසක්. මේ විදුලි පහන් ක්‍රියා කරවන්නන්ටත් මොනවාද ඕනි කියලා පොඩි කසුකුසුවක් තියනවා නේද බං? නෑ නෑ පහන් ක්‍රියා කරවන්න නෙවෙයි වහන්ස. එහෙනම් කොප්පරාදින සෙට් එකයි අකුරට වැඩ කරනවා කියන්නේ වං. ඇයි බං මේ මිනිස්සුන්ට මේක තේරෙන්නේ නැත්තේ? දැන් බලහල්ලා. එහෙමයි. මම තරන් සේවක ප්‍රශ්න දිහා සානුකම්පිතව බලන. එහෙමයි. සංවේදී ජනතා නායකයෙක්. එහෙමයි. මේ අහල ප්‍රාන්ත හතකින් හොයාගන්න පුළුවන්ද කියහන්? එහෙමයි. මහ පොළොවේ පය ගහලා සේවකයාගේ දාඩිය ගඳ සුවඳ අඳුනන මටනේ බම් මුන් මෙහෙම කරන්නේ. එන්නේ මගේ කට මයන් කෝකිලියෝ. ඈ පුරා මූ කටින්ද බලහන් කතා කරන්නේ. අනිත් පැත්ත ඇල්ලා ඉන්න හන්ද හරියට පේන්නේ නැහැ බං. විතර මේ මම මේ උඹලට කියන්න හිටියේ. එහෙමයි වහන්ස. අපි සැනකෙලියක් පවත්වන ගමන් ඒකට සමගාමීව තනකොළ මිල පොඩ්ඩක් උස්සමු. ඈ උටා තාපුලා දේවි මට එන්න කියලා කිව්වනේ. මම පොඩ්ඩක් ගිහින් එන්නම් ඈ. එහෙමයි එහෙමයි. මේ වර එබං අපේ වහන්සේ මේ පාර අනා ගන්නයි හදන්නේ බං. මේ වහන්සේ අනන එක උඹ තොත්ත බබෙක් වගේ කන්නේ නැතුව වරෙන් යන බමුණව හම්බ වෙන්න වරයන්. මේ එතකොට බමුණව අනලා දෙයිද බං අපිට කන්න? අම්ම බමුණේ කන් ගැට රත් වෙන දෙක දෙන්න හිතන්නේ නෑනේ අප්පා. මේ මචං බක්කියෝ නෑ මේ මචං මේ බමුණු බමුණු අපි දෙන්න අපි දෙන්න. ආ අම්මලුව මේ විසකුත් පවෙලා කවුද මේ අපායේ පැනපු කුම්බාන්ටෝ දෙන්න කියලා. මේ අපි වැස්සලාගෙන බං ඉන්නේ. වැස්සලාගත්තට වෙලක් නෑ. දෙන්න දෙපැත්තට අද වෙලා එනකොට මම හඳුන ගත්තා. අන්න වැඩි හරි. දැන් ඉඳලා මාරාන්තික උපවාසය පටන් ගන්න තියෙන්නේ. ඔන්න වහන්ස සැනකෙලි දාලා ආයි පනකොල ගාන උත්සන්නයි හදන්නේ. මේ සතියකට ඇති වෙන්න පළතුරු යුෂ බැරල් ටික යටින් ඔන්න සෙට් කරලා තියෙන්නේ. පටන් ගන්නයි දැන් තියෙන්නේ. හොඳේ අයි එහෙනම් අපි දැන් පටන් ගන්නවා. සහෝදරිය සහෝදරිය. හෝ හෝ මේ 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 එක සහෝදරියක්වත් ආසාවටවත් නෑ බමුණු. රුද්දට කියවුනේ අධිරාජ්‍යවාදී කුමන්ත්‍රණ පදදවා දේශීය බක්ති කරත්තේ රැකගන්න දිවි හිමියෙන් මේ මාරාන්තික උපවාසය ආරම්භ කරමු. යකෝ කොබන් දැන් මෙතන පත්තු ගන්නවගේ රතිඥටික අපි මෙතන ඉන්නේ කොබන් දැමයි. අපි ආවට පරිසරයේ සැරිසරමින් මාරාන්තික උපවාසයේ ප්‍රවර්ධනයට වැඩ කටයුතු කරමු. වරයන්න අන්න හරි අපි මොනවා වුණත් ප්‍රාන්ත නිලධාරින්නේ අපි මේක මර්ධනය කරමු බං. මොනෝ මර්ධනය නෙමෙයි බං ප්‍රවර්ධනය ප්‍රවර්ධනය. ආ අපේ අතනුත් සෑහෙන වියදමක් ගියේ එකේ මේ ඉල්ලින් දිනාගත්ත ගමන් අපේ කුට්ටිය අපි ගත්තා. අපි රජවාසලට ගිහින් පඩි ගත්තා. එච්චරයි. අසව් අසව් සකල ප්‍රාන්තවාසී සියලු දෙනාගේ දැනගැනීම පිණිසයි අප මහා රාජාධිරාජ වහන්සේ විසින් පනවන ලද විශේෂ රාජ ආඥාවයි. සකල ප්‍රාන්තවාසීන්ගේ හිතසුව පිණිස මෙතන් සිට තනකොළ නොමිලේ දීම නොවටින බැවින් මිටියක මිල කාවණු එකක් ලෙස අඩු කර ඇත. කොහොමද අපි විනාසයි බල. යකෝ මේ වහන්ස කහවණු 100ක තනකොළ මිටිය කහවණු එකක අඩු කළා. වරින් යන්නේ මාරාන්තික උපවාසක නෙවුට උණු ලැජ්ජාවට අපි දෙන්නව මරන්න කලින් හැංගෙමු බොල. වරින් යන්නේ මං කිව්වා උඹට. කොයිලා හරිද කලින්ම කප්පයින්. ජීවිතේ සරුංගලේ වාගේ පාවෙනා
ආකාශයේ මුදුලේ රැඳිලා මල් පෙති පා කරන බලා දෙන්න ආවද මම දැක්කවත් නැහැ නේ බං මේ ඒක නෙමෙයි බප්පු ඉස්සෙල්ලම කියහංක මොකද්ද උඹේ මේ චූන් එක මේ අපේ පවුල පේන්න නැහැ නේද නෑ නෑ අන්න යා මහගෙදර යන්න ඕන ලෑස්ති වෙනවා බං සින්දුවක් කියන්න නෙවෙයි ඇල්බම් එකක් කරන්න තරම් වටින සතුටක් නේ බං ඒක අන්න ඒක නේ බං ඉතින් උඹලා කියන්නේ මේ ඇදෙන්න යන ස්විප් එකට සතුටු නොවී ඉන්න පුළුවන්ද ඈ මේ බප්පේ ඈ ඒ පුංචි අම්මා එහෙ නවතින දවස් ගන්න බලලා වෙනම සතුටු කාලසටහනක් හදමු මම දැනටම තාදලා ඉවරයි බොල සල්ලි ටිකක් එහෙම යහමින් හොයාගනින්නලකෝ ඈ ඈ ඒ කියන්නේ අපිට සෑහෙන පෙර සූදානමක් වෙන්න වෙයි මඤ්ඤොක් එහෙම තොරෙන් ගලවගෙන නේද ඔව් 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 ඒක බබා පිරප්පි අපි මේ පාර දේශීයත්වයට මුල් තැන දීලා 100%ක් සාකසාර අඩංගු ඉතුල් පොට්ටක් ඇනවුම් කරලා තියමු ඈ මේ බිම්මාළු වලට ගිහින් ඕන්නම් ඉතින් පණුවෙක් දෙන්නෙක් මාළුන්ට කන්න දෙමු බිලි කොක්කක ගහලා බප්පි ඔව් දැන් අපි පුංචි අම්ම යනවා කිව්වේ කොයි වෙලාවටද අර අඳින්නේ බං හොගාලා හෙටිද මේ මේ නිතහංකෝ මං ගිහලා පට ගාලා අඳවන්න ඇයි අකෝ මෙච්චර පරක්කු වෙනවද ගමනක් යනකොට මේ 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 පොඩ හිටහං බොය හදන්න යන ගමන කැන්සල් කරව ගන්නද ඇයි කරුණා කරලා අපේ මායියා යන්න හදනකොට දුක බරිත මූණ කටවගෙන හිටහලා දෙන්නත් එක හරි හරි බප්පි ඒක ප්‍රශ්නේ නෙමෙයි අපි නිකන් මයිනාච්චි ඒ කියන්නේ අපේ පුංචි අම්මගේ අම්මා මලා වගේ ඉන්නංකෝ එහෙම ඒව මතක් කරන්න එපා බං සතුට මූණෙන් වැක්කිරෙනවනේ එතකොට මගේ බප්පි අර කවුද මං හැරමිට්ටක් කනන මේ පැත්තට එන්නේ උටා මයිනාච්චි නේද අනේ අම්මේ අක්කට බොල බප්පි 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 දතලට බූට්ටු වෙලා සී නැති වෙලා වැටුණා නේද අක්කොච්චිගේ සවෙනේ ආච්චිව දැක්ක විතරයි වැටුණා කියහන්කෝ අනේ අම්මේ මම්මේ කොහෙද බං ඉන්නේ බප්පි බප්ප ඉන්නේ බප්පගේ ගෙදර එහෙමද බප්පගේ සදාතර නිය නැන්දම්මා නොත් මයිනාච්චි එනවා දැක්ක ගමන් බප්පට සී නැති වුණා ඒකයි වුණ කේස් එක අනේ ඇයි බං අපි වගේ අසරණ අහිංසක කාටවත් අබමල් රේණුවකවත් වැරද්දක් නොකරන සමනල පැටව් වගේ ඉන්න අපිටම මෙහෙම වෙන්නේ මේ බප්පෝ අනේ දැන් ඉතින් ශෝක දින කීපයක් නිවේදනය කරලා කොට බිම නැන් හිටාල්ලකෝ අනේ මේ වහන්තරාව හැරෙන තැපෑලෙන් ගමට පැක් කරන වැඩපිළිවෙලක් මතක් කර අහල්ලකෝ බලාගෙන ඉන්නේ මගේ මූණ දිහා මේ බප්පි උඹට විකාරද ඇයි මයිනාච්චි කියන්නේ නිදන් ඉන්න යෝධේ උණ්ඩව අහැරව ගන්න නැතුව කොහොමම නිින්දෙම තනියම ආවා වගේ ගමට එනකල් ඇස්කම් පියාගෙන හිටකම් බප්පි ඇඟට ගුණයි දුක තමයි මොන කරන්නේ හවසට දුක තුනී වෙන්න වැව් බණ්ඩකටවත් යන්න බලමුකෝ ඉතින් අපගේ සතුට නබන් නගරතරන් දෙන්නේ කොමතිදි ඔව් නන්දන්නේ මේ උඹ හොඳේ කාවගේ හන්දියට දුවලා ගිහින් මට ඩේටා කාඩ් එකක් අරන් වරින් අදට ආව මගේ Facebook එකේ යන්න බැරි වුණා වල ඔන්න බලහන් ඉතින් කුකුලෝ පිසාචයෝ ඒක නේන වල පයයි ගොඩ පයයි තියන් ඉන්ටර්නෙට් යන්න හදන හැටි ඈ මට කියන්නේ කොමතිදි බොරල්ල කනත් ෆෑන් පේජ් එකටද දන්නේ නේද ලයික් එක දාන්න තියෙන්නේ මොකක් හරි කිව්වද බේන නෑ නන්දම්මේ අනේ ඉක්මනට මට ඩේටා කාඩ් එක අරන් වර කිව්වම යමල් එහෙනම් මේ බූලි විලිසොන්ගේ පොට් එකෙන් අපිත් කාලා ගන්න රීලෝඩ් දාගෙන ඩේටා කාඩ් එක අරන් ඉමුකෝ යමල්ලාකෝ බබ්බේ යහන් මේ කිව්වට තරහ වෙන්න එපා ඔය බලහන් කොයිදින් උඹේ නැන්දම්මා ඒ කියන්නේ අපේ රත්තරම් මයිනාච්චි තරංවත් උඹ යාවත් කාලින වෙලා නෑනේ දැන් බලන් එච්චර නාකි වෙලා ෆුල් අප්ඩේට් නේ අපි ආච්චි ආයි උඹත් බාපි හරිනම් මේ වෙනකොට කාලක් ඔන්ලයින් ඕඩර් කරන්න දැනුමක් තියෙන්න ඕන තේරුණේ ඔයා මග
කූල් කරන්න මගේ අතේ තියෙන මේ බටන් නොබන ෆෝන් එකේ බෑනේ බං ඉඳා මුරුකු කෑල්ල කහ ආ උඹ ඔය මුරුකු කියලා ඩේටා කාඩ් එකෙන් භාගයක් වේද කාලා තියෙන්නේ උඩා බප්පේ ආ මයිනාච්චි බට ඩේටා වස්තියක් දෙයිද දන්නේ ඒ කාපු භාගෙ ගන්න ආ මෙහෙට වරෙල්ල මෙහෙට වරෙල්ල බල ආ මොකෝ මොකෝ ආ යාච්චි පොල්දකෝ ගෝම ඉතල්ල බල තුන්දෙනෙක් එක්ක සෙල්ෆියක් ගහලා මගේ Facebook එකට දාන්න ඔයි ඉතින් හයලකෝ ආච්චි ඔකර බාබා වුණාද ඔය මොකද නන්නම් මේ සෙල්ෆි සටික් එක? අර ඕන්නේ තයි කොන්න පොළු කැල්ල බල. අපරාදේ. හයියංගා ෆොට් එකක් අරන් පීරිම් ෆන් විත් කේසි බොයිස් කියලා අප්ලෝඩ් කරන්න දීපන්. අපරාදේ. අච්චේ මේ හේ ෆෝන් එක කොස් එකට ගහලා එකක් ගහමුද වන්? මම ගහන්න හිතන්නේ මේ මලේජිය දෙන්න. එහෙම කොහොමද ගැටට හුවම කවුද බල? හොටලට ගහන බටන් එක උපන්නේ. මේ මේ නිකන් ඔන්න ඔය ගහන්න නන්නම් මේ මලවදේ. දවත උතුරා පිනා යන සතුටින් මේ ඉන්නේ ආච්චි හේ ආච්චි ගෙමෝන පොතේ මට ෆ්‍රෙඩ් රික්වෙස්ට් එකක් කියවන්නේ යන් අනේ අම්මේද උඹව ඕනේ නම් ඉන්ස්ටග්‍රෑම් ඇඩ් කරන්න මේ නන්දම්මේ හේ බල මොකක් හරි පාටි එකක් වගේ ලෑස්ති කරලා ඒක පින්තූර ටිකක් ගහලා ඔය මූණ පොතේ දැම්මම පට්ටනේ අනේ නේ ආච්චි උන්ජ අම්මට කියලා පොඩි එකක් කරමුද ආච්චි ආපු සතුටවත් එක්ක නේද බප්පි ඔව් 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 බල ඔය මූණ පොත Facebook එකේ පාවිච්චි කරන්න ඕනි අපි හරවත් දෙයකට බං ඔය වගේ අනවශ්‍ය ෆොටෝ දාන්න හොඳ නෑ හා මෙහෙමයි මේ දැන් ඔය මේ ආච්චි මූණ පොතේ දාන්න මොන වගේ ෆොටෝ දාන් මගේ ඒව දාන්නේ බං මේකේ අරුමයක්ද මන්දා ඔත මෙහෙට බලකො එනවා මේ උතේ ආ මෙන්න මේකේ මම ඩේටා ඔන් කළා ඉතින් මට වෙන්නේ මේ ෆෝන් එකේ ඉමෝ හදලා දියම් පුතේ මොකක් ඉමෝ මේ ඉමෝ යන්නත් බල ඉමෝ දන්නවා මතක නැහැ කවුද කියලා ඒකයි මේ කල්පනා කළේ හැක් ගහන් පයින් එකක් හැනේ අම්මේ උඹ ආරෙ එන්නේ විසාදියයි ගුගුල් පනේ මේ පිසාද පුතේ ආච්චි මේ උඹ දන්නා නේද ඔය පුතේ ඉමෝ ආ මන් දන්නවා අර මෝටර් බයිසිකල් ස්පෙයාර් පාර්ට්ස් ගෙන්නන කඩේනේ නැතකින් කම්ප කොලේ බල කොහෙද බං ඉන්නේ අලුත් ලෝකෙට එක්ක ඉස්සරහට යන්නේ නැද්ද බල ඈ මූදන් නැච්චි හා ඉමෝ කියන්නේ ත්‍රිවිල් ස්පෙයාර් පාර්ට්ස් කඩේනේ මොකද ඕන ගෑල්ල කියාංකෝ මං සුටුස් ගාලා ගෙනත් දෙන්නම් අනේ අම්මේ බල තුන්දෙනාම ගොම්බදින කනුනේ මේ නන්දම්මේ අනේ ඉතින් එන බව කලින් කිව්වෙත් නෑනේ මේ යනකොටවත් අපිට නොකියාම යයි කියලා බයටයි මම මේ අහන්නේ ඔව් මේ යන වෙලාව මට කියන්නකෝ මම මේ ත්‍රිවිල් පාක් එකේ වීල් එකක් ගෙන්නන්න හරි හරි මම යනකොට කියන්නම්කෝ බං ඒ උනාට නැන්දේ ඔය උක්කුව වීල් එක ගන්න කොයි දීපං කරේ යයිද කවුද දන්නේ නේද බං මිනිහා අක්ස ජොකියනේ හැබැයි පරිස්සමට ගිහිල්ලා බස්සයි යන් මේ නන්දම්මේ හවස ගියේ විතරද කියන්නකෝ එන්න ඕනේ හවස මම අද යන්නේ බං මම මේ ආපු එකේ සතියක් දෙක රෙස් කොල්ලම යනවා බං දිවියම කාපිය කිව්වලු මොකක්ද කදි කිව්වද නේ නේ ඉන්න එක හොඳයි කියලා කිව්වේ මොකද දිවියද අනේ කියහල්ලා අපේ මේ සතුට උදුරගත්තේ දුෂ්ට නැන්දනිය පළවා හරින මොකක් හෝ මෙහෙම දියත් කරන්න ඕන බං බප්පි නිකන් රජකාරී නාට්‍යයක දෙබස් වගේ බං මට රාජකීය මල පැනිල්ල පැනලා තියෙන්න බං ඇත්තටම මේ ආච්චින් එකට නම් මගේ අවුලක් නෑ ඒත් මට එපාම වෙන්නේ බං ෆෝන් එකේ නොදන්නේ වහලා පට්ට යන බනින කොටනේ මේ පිසාජයෝ ඈ බප්පි උඹ
උඹනේ කාට හරි අංචියක් අදින මේ වගේ අලු කුත්තේරු වැඩවලට උපන් හපන අයිඩියාස් එකක් දීපන්කෝ මගේ සුදු බෑනෝ අපි මෙහෙමයි මං කියන්නේ ආච්චි ඔන්න ඔහෙ ටික දවසක් හිටපොදින් අපිට කියලා තිති ඒ හැටිම කරදරයක් නෑනි අනේ මේ පිසාජයෝ ඇබපි බ මගේ මොකොත් අහගෙන නැතුව ප්ලෑනක් ගහපන් මේ ප්ලෑනක් ගහනවා නම් ඉතින් ලාමක වෙන්න බෑ මොකද මයින ආච්චි කියන්නේ අප්ඩේට් වෙච්ච පොෂ් කැරක්ටර් එකක් නේ ගහනවා නම් ඉතින් ගරිල්ලා ගේමක්ම තමයි ගහන්න වෙන්නේ බාප්පෝ තේරුණේ මේ අපේ අතප්පයක් කඩා ගන්න නැතුව නැන්දා මගේ බෙල්ල කඩලා ගියක් කමන්නේ මොකද ගේමක් මතක් කර අල්ලකෝ ඉතින් මූණ දිහා බලා ඉන්න නැතුව බාප්පේ මෙහෙමයි හයිජැක් කරන්න තමයි තියෙන්නේ ඕන් කිව්වා හයිජැක් කරන්න මේක ප්ලේන් එකක් දවන් ඔය ඉතින් ඔබ දන්න හරියනේ බාප්පේ ඔය මයින ආච්චි කියන්නේ යුද ගුවන් යානියක් වගේ තමයි කිඩ්නැප් කරලා හරියන්නේ නැහැ හයිජැක්ම කරන්න වෙනවා අන්නේ ඒකයි මේ මේ ඒ අදහසකුත් එන්න එක මෙන්න මේ පොඩ්ඩක් මේ බිබී මේක කල්පනා කර අහලකෝ හරියන්නකෝ දැන් මෙහෙමයි බාප්පේ වෙන්නේ කොහොමද වතුර කලේට සීපින් පෙති කුඩු කරලා දානවා හරි ඒක බීපු ගමන් අම්මයි දුවයි ඒ කියන්නේ මයිනාච්චි උඹේ පවුල පුංචි අම්මයි ඔබ නිදන්න ඔබ නිදන්න වෙන්සත බීර හරි හරි අන්න ඒතකොට මයිනාච්චිව ගෝණික දාලා කෙහෙල් මලක් කරට ගත්ත වගේ අරගෙන ගිහිල්ලා ගමට දාලා ආවා මේ මිෂන් එකට අදාළ බඩු ටික හරිනේ නිදි පෙති හරි හරි කලේ හරි හරි නැන්දම්මා හරි නැන්දම්මා හරි මේ පොඩි අවුලක් තියෙනවා ඒ මොකද්ද බප්පේ මේ ඔබාගෙන ගෙනියන්න ගෝණියක් නැහැ කියහන්කො මගේ සරමක් දිනවා ඒක ගමුද බප්පේ උඹ හදන්නේ උඹේ සරමෙන් උතාගෙන ගිහලා ආච්චිව මරන්නද මැරෙයිද යකෝ ඒ ගඳට හරි මේ දැන් වෙලාව කීයද රාහු කාලේ පැන්නද රාහු කාලේ නම් පැනලා මට පේන්නේ ඔව් මොකද හොඳ වැඩක් කරනකොට අපි මේ දේවල් හරියට බලන්න ඕනේ අම්මේ මාර හොඳ වැඩි තමන්ගේ පෙම්බර නැන්දම්ම උස්සලා ගිහින් ගමට වීසි කරලා එන එක කොහමද බං හොඳ වැඩක් වෙන්නේ මේ අර ජෝඩුව නිදාගන්න කලින් ගෙදර යන්න ඕනේ නිදාගන්න කලින් බොන වතුරේකට මේ නිදි බෙදි ටික කලවම් කරන්න එපැයි බං අම්මේ ආ බං දැන් ගෙදර ගිහින් කලේට මේ නිදිපැති ටික දාලා ආ පුළුවන් නම් හොඳ වතුර තිබහක් අල්ලලා උඹ වතුර බීලා නිදාගනින් උඹ එහෙමටත් එකානේ ඒකයි මේ බප්පේ ආ බං උන්ජි අම්මා යාචි මේ වතුර බොයිද බං මොකද බං නොබොන්නේ මං දැන් ගෙදර ගිහ ගමන් මේ රා බීපු එකට කටේ කෙල හිඳනකන් ඕකුන් දෙන්න මට මාරුවේ මාරුවට බනිනවනේ අන්න එතකොට වතුර තිබහ උන්ට එනවා දෙන්නත් එක වතුර බොනවා බං එතකොට හරි හරි මේ දැන් ගේන යංකෝ ඔන්න දැම්මම කිව්වා ආච්චිව මගේ විතරක් කරේ ගහන්න එපා තේරුණේ මාරුවේ මාරුවට උස්සගෙන යමල්ලා හරිද හරි හරි ඉතින් ඉස්සලම ගණින්කෝ වැඩේ හරි කට කපලා නිදි දෙන්නම හිටහා මං එළියට ගෙනත් දෙනකන් ඒ කන්දක කලේ තියන් යන උඹට මේක කච්චක් ඈ නේද කුකුළු මොකදින් අච්චිව කරද මේ ඕන දරහවක් මගේ කරේම තමයි ඉතින් උඹලා ගහන්නේ නේ අන්න දෝයි බබා ගණින් කොකරට ඔන්න හරි බුදු අම්මේ මේ ආච්චිගේ බර බලහන්කෝ පට්ට බරයිනේ බාප්පෝ බර වාහන හයියයි බරයි බං ආ ඔහොම ඉස්සරහට යන් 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 ඇති අන්තං ගත්ත දරහව හා බාලයමු බාලයමු ගිහිල්ලා අම්මේ ඇති අන්තං ආවා මෙන්න මේ හාන්සි පුටුවෙන් නිදි කරවල යමු යන්නේ අල්ලහන් අල්ලහන් කොණ්ඩ මගේ කොණ්ඩ කැක්කුමයි බං මකම් බේ කොණ්ඩ කැක්කුම වෙන්නේ කොහොමද මුනේ උස්සන් ආවේ ඊතනේ බං වෙඩි කියන්නේ මේ බප්පි ඈ කෝ බං ආච්චිගේ ෆෝන් එක ඒකත් තියලා යන්න නැත්තම් නැගිට ගමන් එහෙයි ආපහු මේ තියෙන්නේ බං ෆෝන් එක ආ ඔන්න ඒකත් ඔඩොක්කුවෙන් තිබ්බා හරි යහ යන් යහ යන් බං යන් මේ ඔය ඔළුවේ ඉඳලා ගැට ගහලා තියෙන සරම ලෙහලා යමන් නැත්තම් සූයිසයිඩ් වෙයි බං
ගිටාර් යකෝ වයර් ෂෝට් එක කට්ට කරවලේ මං පවුලවනේ මං උස්සගෙන ඇවිල්ලා තියෙන මේ බලහංගෝ අප්පද බල පුංචි අම්මා මේ බාප්පේ ආයිත් නම් මාරු වරින්න වෙලාවක් නෑ හොඳේ අනේ මට නම් ආයේ උස්සන් යන්න බෑ මගේ කොන්ද හොඳට වරි දෙනවා බාප්පේ උඹ පුංචිත් එක මෙහෙ හිටන් අපි ආච්චිත් එක එහෙ ඉන්න මලවගේ ඇයි බං යමං කුකුල යන්න යම්බං අහේතු බාල ආරච්චිල මාත්‍යෝ මොකද මේ ආයි පාර දික්කසාද නඩුවක් දාලා තියෙන්නේ අනේ ආරච්චිල මාත්‍යෝ මොන වුණත් මම පෙනුමෙන් හරි පිරිමියෙක් නේ තවත් නමද මේ වහුලන් ඉන්න බෑවෝ ඇයි මේ පාර මොකද්ද වුනේ අනේ ආරච්චිල මාත්‍යෝ අවුගිය දවස් ටිකේ ඇඳුරු නීතිය වෙලාවේ ගෙදෙක්ක වෙලා පෙරාගෙන උටා ඕන්න තියුවත් කියවෙනෝනේ මේ ගෙදෙක්ක වෙලා හිටියනේ ඕ ඉතින් උඹ විතර නෙමෙයිනේ බොල අපි දිහිටියේ ආරච්චිල මාත්‍ය වගේ නෙවෙයිනේ මට අපේ ගෑණි කරන්න දීපු වැඩ කන්දරාව අනේ අම්මේ රෙදි හේදිලි වලම් පිංගන් හේදිලි ගෙවල් මිදුල අතු ගෑවිලි ඒ විතරක් නේ උයන පියන වැඩ වලට උදව් කරන්ට උනාව ඕක ඉතින් උඹ විතරක් ගැ රූටය කොතාව පොඩි මටත් කියවෙන ඉතින් ඉතින් දැන් ඒ ඇඳුරු නීති ඉවත් කරලා කොච්චර කාලද ගෑණි පුරුද්දට වගේ ඒ වැඩ ටික මගෙම්ම කරව ගන්නව මොව මාලකෝඩ බර වැඩ කියලා ඉතින් හිටියට ඔව්ව සුළු වැඩ බං ඔව් ආරච්චිල මහත්තයා නම් කියයි සුදු ලුණු වල පොතු අරින් නැයි ලුණු හීනියට ලියන එකයි සෙල්ලන්න කියන්නකෝ ඇස්සුලින් කඳුළුත් ඇක්කරෙනවා මොව මාලකෝඩ ඉතින් හිටියට ඔව්ව සරල වැඩ බං දැන් ඔය සුදු ලුණු පොඩ්ඩක් කබල බදලා ගත්තා නම් ටුටුස් ගාලා පොතු ටික යවා ගත්ත හැකිනේ ලුණු කපන්න ඉස්සලා පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ තියා පඳුළු බින්දුවක් එන්නේ නැ බොල නිකන් අරි බර දාලා අතුල්ලනකොට එකක් බිඳුණා. වේල් දෙක තුනක් කන්නත් නැණේ ආරච්චිල මාත්‍යෝ. රෙදි හේදිල ඊට ආවෝ. බොල මීමෝ. ආරච්චිල මාත්‍යෝ. ඔය ඉඳුල් පිංගන් කෝප්ප හේදිල්ලට විනාඩි 20ක් පෙගෙන්න තියහ. දෙපාර අතුල්ලනකොට සූටුස් ගාලා කුණු ටික යනවා බොල. රෙදි හේදිල්ලටත් කලින් පෑ භාගයක් විතර සබන් වතුර පෙගෙන්න තියලා බලහන්කෝ. යකෝ දෙපාරයි පොල්ලෙල්ලෙන් අල්ලන්න ඕනේ. ඌ ගියාගෙන කුණු ටික යන්න බොල. මන් දික්කසාද ඉල්ල අස් කරගන්නව ඕන් මොකද්ද මට තේරුනේ නෑ ඉතින් මට වඩා බලවත් ආරච්චිල මහත්තයත් බල්ලෙක් වගේ පවුලට බය ඒ වැඩ ටික කොලා නම් මම මොකෙද්ද නේ ඈ ඔව් අපි සූකර ටීවී එකෙන් ජන දුක වෙනසට අනින් අද අපි එවිදින් ඉන්නේ බබනිස් මහතාගේ එළුපට්ටියට සාර්ථක එළුපට්ටිය පවත්වාගෙන යන්නේ කෙසේ දැන්න අපි දැන් බබනිස් මහත්තයගෙන් අසදෙන ගමු බබනිස් මහතා අපිට කියන්නේ ඔබ මේ එළුවන්ට කන්න දෙන්නේ මොනවද මේ සුදු එළුවන්ටද කළු එළුවන්ටද සුදු එළුවන්ට සුදු එළුවන්ට දෙන්නේ තනකොළ එතකොට කළු එළුවන්ට කළු එළුවන්ට දෙන්නේ තනකොළ මොකද කොයි සරි ඇත්තද හොඳයි එතකොට මේ එළුවන් ආරක්ෂිතව ගැටගසා තබන්නේ කොහොමද කියලා අපිට කියන්න බබනිස් මහතා ඔව් දැන් මේමයි දැන් මේ එළුවන් ආරක්ෂිතව ගැටගසා තබන්නේ කෙසේද කියනකොට දැන් මේ සුදු එළුවන්ද කළු එළුවන්ද කළු එළුවන් ඔව් කළු එළුවන් අපි පට්ටිය ඇතුළේ ගැටගහලා තියන්නේ එතකොට සුදු එළුවන් සුදු එළුවනුත් අපි පට්ටිය ඇතුළේ තමයි ගැටගහලා තියන්නේ මොන කර්මයක්ද මේ ඕකේ සෝරි ඇරි එතකොට බබනිස් මහත්මයා ඔබ මේ එළුවන්ව පිරිසුදු කරන්නේ කෙසේද? ඔව් දැන් මේමයි එළුවන් පිරිසුදු කරනවා කිව්වම දැන් අහන්නේ දැන් මේ කළු එළුවන්ද සුදු එළුවන්ද? සුදු එළුවන්. සුදු එළුවන් දවසකට දෙපාරක් අපි වතුරෙන් නාවනවා. එතකොට කළු එළුවන්. කළු එළුවනොත් අපි දවසට දෙපාරක් වතුරෙන්ම නාවනවා. මේ බබාරිසෝ මට මල පරිණව හොඳේ. ඇයි? ගොම් බූරෝ. උඹ කළු සුදු දෙවර්ගෙතම එකම දේ නම් කරන්නේ. ඇයි බං ඔබ කළුද සුදුද කියලා අහන්නේ? මම එහෙම ඇහුවේ මාත්‍ය කළු එළුවන් මගේ හින්දාද? එතකොට සුදු එළුවන් කාගේද? සුදු එළුවන් මගේ තමයි. මෙද්දකින්මු. අනේ අම්මේ මේ හාමිනේ. අම්මප බලන්න යන්න වෙන පාක් නැතුවට දන්නේ මේ කිමුල් පාක් එක බලන්න ආවේ. ඔයා දන්නේ නේ. මේ කිමුලන්ට කෑම විශ්ක කළාම හවු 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 ගාලා කන්න.
වෙන්නේ? අයියෝ, ඔක බලන්න හල්ලි දීලා මෙහෙ එන්න ඕනේ. රහට ගෑමක් හදලා මට වීසි කරනවාකෝ. මං ගිඹුලෙක් වගේ හව් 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 ගාලා කන්නම්කෝ. මට පිහගෙන එනවා. අන්න අර කෝට්ටුව කිඹුල් තටාගේ මැද්ද තියන්න හදන්නේ. එනවා. ඔව්. ඉතින් මේ බේ ඕක යන්න ඕනේ. අපි මේ හරි ඉඳලා බලමුකෝ ඉවරනේ. අනේ අම්මේ මේ මිනිහගේ තියෙන බය පිරිමියෙක්ට අම්මපා. නැගි නැගි මේ කෝට්ටුවට හොන්නේ. අම්මේ මේ ගෑණි එක්ක බැලුවම කිඹුල්ලු හොඳයි. අය අය අය. අනේ මන්ද මෙව කොහෙන් එන ආසාවල්ද කියලා මේ ගෑනුන්ට. මේ අර බලන්න අර බලන්න. මොකද්ද මොකද්ද? අර කිඹුල්ලු කියුට් නේ. යකෝ කිඹුල්ලු කියුට්. මේ ගෑණිගේ ඔළුව කොහේ හරි වැදිලාද? හයි හැමෝම අහගන්න. අපි මේ කිඹුල් තටාකේ විවිධ ජාතීන් දයක් මාරාන්තික කිඹුල් වර්ග ගොඩක් ඉන්නවා. මේ වර්ග අඩි 10 තටාකේ සාමාන්‍ය කිඹුල් ඉන්නා තේරුණාද මම කැමති හැමදාම වගේ මේ කිඹුල් උද්‍යානයේ නරඹන්නේ සංචාරකින්ට අභියෝගයක් බාර දෙන්න අපි ඉන්නේ හරියටම දැන් මේ තටාකේ මැද්දේ මෙතනින් වතුරට පැනලා මේ කිඹුලන්ගෙන් බේරිලා ගොඩට යන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් රුපියල් දශලක්ෂයක ත්‍යාග මුදලක් පිරිනමන කවුරු හරි ඉන්නවද දශලක්ෂයක් ආ කවුරුත් නැ වගේ හරි මම ත්‍යාග මුදල ඩබල් කරන්නම් 20 ලක්ෂයක් කවුරුත් ඉන්නවද කියයි කවුද මාව තල්ලු කළානේ යකෝ ලක්ෂ 20ක් කවුද අතරින්නේ වෙන කවුරු හරි තනුන්ගේ මිනිහව තල්ලු කරන්න කලින් මං ඔයාව තල්ලු කළේ ඒකයි ඈ බේ බේ මේ පාර මට ඡන්ද දෙන්න යන්න බෑ අපරාධින එහෙම කරන්න එපානේ හොඳ කෙනෙක් බලලා ඡන්ද දෙන්න අපරාධිනේ හේ හොඳ කෙනෙක් බලලා අනේ මගේ මුකුත් අහගන්න තු ඉන්නවා මට බෑ කිව්වොත් බෑම තමයි එතන අයියාගේ වටිනා ඡන්දේ පාවිච්චි කරන්න බෑ කියන්නේ අය කියන්නකෝ. ඇයි අනේ අපේ වටිනා ඡන්දේ දීලා අපේ වටිනා ඇඟිල්ල තලා ගන්නෙ? ඈ ඒ මොකද්ද ඇඟිල්ල තලා ගන්න කතාව? ඇයි අනේ දන්නේද? මේ පාර ආරක්ෂක හේතුන් මත අතින් අල්ලලා ඇඟිලිවල තීන්ත ගහන්නේ නෑලු. ස්වාභාවික දම්පහයක් ඉන්නේ ඇඟිල්ල මේස උඩ තියලා මිටියෙන් තලනවලු. අනේ අම්මේ ඉතින් අපි මේ වගේ බිරින්දෑවරු එක්කනේ ජීවත් වෙන්නේ. මොකද තනිය කුටු කුටු ගාලා යන්නේ? මෙහා තිනවා. අයයි අයයි අපි පොඩ්ඩක් කතා කළාම තමයි මාරුවෙන් හදන්නේ නේද? අපි කියන දේ පොඩ්ඩක් අහන්න බෑ. හරි හරි මම දන්නවා. බිරිඳට පුළුවන් තමන්ගේ ස්වාමි පුරුෂයා ළඟ තියාගෙන දවස මුණක් තොරතෝන්තියක් නැතුව කියවන්න. හරි නේ? ඔව් ඔව් මම දන්නවා. අපි කියන්නේ වහන් ඉන්න බැරි වුණාට දවස 30ම අනික් ගෑනු කියනිව නම් වහන් ඉන්න පුළුවන් කියලා. හරි හරි චූටි. දැන් ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ කියලා හිමින් කියන්නකෝ. කියන්න තියෙන්නේ ඉතින් මම පොඩි කාලේ ඉඳන් හිතාගෙන හිටිය ડોක්ටර් කෙනෙක් ඔව් ඒත් ඉතින් අපේ පන්ති හිටපු ගොඩාක් අය ડોක්ටර්ස්ලා වෙනවා කිව්ව හින්දා අන්තිමට මං තීරණය කළා ලෙඩෙක් වෙන්න. හරි ඉතින් ඒ තීරණය හරිනේ ඉතින් ඔය 890 දෙයියනේ කියලා රෝග තියෙන්නේ. ඒ උනාට අපරාධය හලු. එමකෝ මම දැන් බීච් යන්න ගියාම ඒක එක්ක ડોක්ටර්ස්ලා වෙලා නැහැ. පාපිෂ්ඨ මිත්‍රය මට දොස්තර වෙන්න දුන්නෙත් නේ. උන් දොස්තර වෙලත් නැහැ. ඉතින් ඔය ඔයා කොහෙද යන්නේ? ඔළුව ඇරිච්චත යනවා බේත් ටික ගන්න. ඒකෙත් ඉතින් ඒක නෙමෙයි කේස් එක. මේ දෙන්නෙක් වගේ කනවා.
ඩිවිල් පාක් එකේ අයියලත් මට කියන්නේ බෝලි කියලා. ඒකේ හොරතල් පෙනුමදනේ. මේ අම්මනම් ටිකක් කිට්ටු වෙලා. මටත් උඹ වගේම කතට දෙතිග නෑනේ. හැම දැක්කම කන්නමයි හිත. මම ඊටත් පොඩි හිණියක් කළා. උඹ දන්නවද? මොකද අම්මි කලේ? අර ෆ්‍රිජ් එක පොඩ්ඩක් කරලා බලහන්කෝ. ඒ මොකද කලේ? ඉන්නක බලන්න. අනේ වාසනාවන්ත මරණ නේද? ඒක තමයි. ඒගාවින් මෙපා සෙනකට පේනවනේ. ඒක හරි නෑනේ සීයේ. ඒ සතුට හත් දවසේ දාන්නේ දෙනකන්වත් පොඩ්ඩක් හංගගෙන ඉන්න බලන්න. ඔයාලා මෙතන කියන නොදුනුවත්ම එළියට පරිණවා බං. අවුරුදු 60ක් හිතේ තවපන් හිතපු සතුට නෙමේ. හිමි. මේ දැන් පාංශකූලේට පෙට්ටිය එළියට ගන්න ආදන්න මේ කට්ටිය මේ පෙට්ටිය පොඩ එළියට ගමු බලන්න. පරිස්සමෙන් අල්ලන්න. ඔය පෙට්ටිය බලාගෙන උදේ බිත්තිවාදියා. හරි. අප්පෝ යා වැද්දුවනේ. හා මේ ආච්චි නැගිට නේද? නෑ බං ආච්චි නැගිට. ඒ යකෝ මට මකද උනේ. හේ මේ පෙට්ටියක නේද ඉන්නේ? මාව වහලා. අනේ හරි හරි අනේ මේ මැරිච්ච ආච්චිට සිහිය ආවා. සිහි මුර්ජා වෙලා ඉඳලා තියෙන්නේ. උට මෙන්න යකෝ ආතට සිහි නැති උනා එපාර. චලෝ ආදේ. මතකද ආතට හරියටම මීට අවුරුදු 10කට කලින් ආච්චි මැරිලා කියලා පෙට්ටිය එළියට ගන්නකොට පෙට්ටිය බිත්තිය වැදිලා ආච්චිට සිහිය ආවා. ආච්චිට සිහිය එනවා යන්තම් මත මතකයි. ඔව්ිතින් ආච්චිට සිහිය එනකොටම ආතට සිහිය නැති වුණානේ. ඔන්න මේ පාරෙන් ආච්චි ඇත්තටම මැරිලා. මේ පාංශකූලේ දෙන්න එහෙනම් පෙට්ටිය එළියට ගමු නේද කට්ටිය? අනේ රත්තරන් පුතාලානේ. අයයි. ඇයි ලවන්නේවත් නැතුව මලක් වගේ පෙට්ටිය එළියට ගන්නilla හොඳේ. පෙට්ටිය රත්තරන්නේ තාපල පාංශු දායක සැප්පේ යේ. යකෝ මේ ආත. සර්ප්‍රයිස්! උතුෆු! ඇයි? මොකද මේ ඉස්සර දොරටියෙදි ජනෙල් වලින් ඉන්නේ? එයා දන්නවනේ. මම හැමෝම සර්ප්‍රයිස් කරන්න ආසයිනේ ඔන්. සර්ප්‍රයිස් කියන්නේ බය කරන එකට නෙමෙයි යනි. පුදුම කරන එකට. ආ ඒවද? මෙතු. අරි ඉතින් ඔයා පුදුම වුණානේ. මං පුදුම වුණේ නේ. බය වුණා. මේ ඔයාට කියන්න මං පොඩි කාලේ ඉඳලා මාරාසයි සර්ප්‍රයිස් කරන්න ඕන්. මගේ මේ ඉස්සර අදත් දෙක ගලවලා ගියේ සර්ප්‍රයිස් කරන්න ගිහින් ඕන්. ඊකාව දැනි. අපේ වැස්සෙම. හේ. මං හොරෙන් පිටිපස්සෙන් ගිහින් සර්ප්‍රයිස් කියලා කෑ ගැව්වා. වැස්සි බය වෙලා පිටිපස්ස කකුලෙන් කුරපාරක් දුන්නා මගේ හොම්බට. දත් දෙක ගියේ එමයි ඕන්. හරි හරි දැන් යන්න ડોක්ටර් ළඟට. ආ යන්කෝ යන්. එන්න වාඩි වෙන්න. මේ දැන් කොහමද තත්ත්වය? ડોක්ටර් දැන් හොඳටම හොඳයි යන්. ආ හොඳයි. මම දීපු ඇන්ටිබයොටික්ස් ටැබ්ලට් ටික බිව්වද? ඔව් ડોක්ටර්. මම උදේ පාන්දර 5ට බිව්වා. මොකද්ද පාන්දර 5ට බිව්වේ? අයිද මං ඒක බොන්න කියලා කිව්වේ උදේ 9ටනේ. මේ අදීසි ප්‍රහාරයක් කෙල්ල කළා. බැක්ටීරියා සර්ප්‍රයිස් කරන්න ඇදුවේ. මේ මේ මිනිහා සික්දතර. මොකක් උඹ බඳින්න తీරේකලා? ඔව් මචං. ගෙදරින් අපේ තාත්තේ පාම කියනවා. ඒත් මං හිතුවා බඳින්නට කියලා. අනේ බං මේ උඹට තාත්තා කියන එකයි මේ සහෝදරෙක් වගේ ඉන්න මම කියන එකයි පිළිගන්න බෑ. අනේ මිනිහ උඹ ඔය හදන්නේ පණ පිටින් අපාය යන්න. හරිද? මේ ආපංකෝ මෙහි මේ කකාරී විදියට ඉඳලා එපා වෙලා බං. කමක් නෑ. ඒ අපාය වෙනසවත් මං බලනවා ඕ. අයියෝ බුලපත් කනේ මීම. සාද ගෑනි කියන්නේ යකින්න බොල. ඔය පේන්න තියෙන සියුමැලි සුකුමාල ලද්ද බොල දෙව නෑ. රීරි මාංශ හූරන් කන්නේ. ඉඳලා හිතලවත් සෙට් වෙනු බොරු පුතේ ඈ. ආසාවකට වෙනසකටවත් කඩින් කෑම නෑ.
හරිද? කිව්වේ වතේරණානේ. කමක් නෑ බං. මං එයාගෙන් උයනේ වකනවා. කන්න බෑ බොල කටේ තියන්න බෑ. හරි හරි. මං දැන් ගෙදර යනවා. උඹට කෝල් එකක් දෙන්නම් ඈ. උඹට 33 කෝටියක් දෙවි රකවරණයි. එච්චරයි මචං මං ගියා. මේ ඒ මේ හෙට මගේ යාළුවෙක්ට රෑ කෑමට එන්න කිව්වා හොඳේ අම්මා මේ ඔහිගේ මොළේ හොඳ නැද්ද මිනිස්සු රෑ කෑමට අපේ ගෙදරට මිනිස්සුෙකුට එන්න කියන්නේ ඒ හේවකෝ අම්මා ඇයි යන්නේ බලනවා ගෙදර හැටි පිටි පෙරේතවත ගාලා වගේ කුස්සිය අපාය වගේ බාත්รูම් එක නරකාදිය වගේ බෙඩ්රූම් එක පිස්සන් කොටු වගේ මේ තුන කොම්බ වල පණ තියෙන මිනිස්සුන්ට කන්න බොන්න දෙන්න පුළුවන්ද කියනවා ඒ හත් අවුරුද්දකින් මැදල පිරිසුදුවට හොදලා නැහැ ගානක් නෑ සුදු තේරුම් ගන්නකෝ ඒ උනාට මිනිස්සයෝ තේරුම් ගන්නවකෝ උයන්න පියන ගේ හරිය මෙලෝ දෙයක් නෑ අනික එහෙම තිබ්බම මට රහට උයන්න දන්නෙත් නෑ danni පරිප්පු යන්න විතරයි ඒක ඔහි දන්නවනේ ඉතින් රත්තරනේ මදයි මගුල මොයානම් කියයි මේ පාංගන වෙරහලිය දැන් හිතිය හැකිද මිනිස්සෙක් එනකොට මට අඳින්න ඇඳුමක්වත් නෑනේ අනේ මේ මිනිස්සර තේරෙන්නේ නැද්ද කියන එක හරි හරි මට තේරුණා නියදල මිනියා කසාද බඳින්න හදන්නේ ඌට කොච්චර කිව්වත් තේරෙන්නේ ඒකයි මිහට ගින්න ගන්නේ මේව දැකලා වැතු හැදෙන්නේ නැතේ ආ